දෙවෙනි ලෝක යුද්ධය ඉවර වෙලා ලොකු කාලයක් යන කලින් මුළු ලෝකෙම වෙනස් කරමින් එකම එක ප්‍රශ්නයක් ආවා. ලොකුම ස්පේස් එකක් කුඩාම ස්පේස් එකක. මොකද්ද මේ ලොකුම ස්පේස් එක කුඩාම ස්පේස් එක කියලා කියන්නේ? ඇත්තටම වාහන වලට ආවහම කට්ටියකට ඕන වුණා මේ ලොකුම කැබින් ස්පේස් එකක් නැත්නම් ලොකුම ඉඩ ප්‍රමාණයක් බොහොම පුංචි වාහනයක් ඇතුළට අරගන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මේක මුළු ලෝකෙම වෙනස් කරමින් අදටත් තවත් ජෙනරේෂන්ස් ගානකට යනකනුත් අනිවාර්යයෙන්ම අපි හැමෝටම වෙනස් වෙන අමතක වෙන්නේ නැති විදිහේ මතකයන් ගෙනල්ලා දෙන්න වාහනයක් මේ ලෝකෙට දායාද කරන්න අන්න ඒ එක ප්‍රශ්නෙට පුළුවන් වුණා. ඉතින් මේ 1959 ඉඳන් 2000 විතර වෙනකන් අපිට ඕගොල්ලෝ අපේ මේ thumbnail එකේ දැක්ක විදිහේ classic mini කියන කායක අපිට මාකට් එකේ බලා ගන්න හම්බුණා. ඉතින් මේ mini කියන එක අපිට ලංකාවේ ටිකක් අර මේ අමුතු දෙයක් නැත්නම් අලුත් දෙයක් නෙවෙයි වුණාට අපි හැමෝම ආදරය කරන අපි හැමෝම ආස කරන විදිහේ ස්පෙෂල් වාහනයක්. ඉතින් මේ ස්පෙෂල් වාහනයට ආවහම හිස්ටරි එකක් විතර ගත්තොත් එහෙම මට ඕගොල්ලන්ට පැයක් වුණත් කතා කරන්න දේවල් අනන්ත අප්‍රමාණ පාරකණක් තියෙනවා. ඉතින් ඒ වුණාට මේ වීඩියෝ එක අපි ඉක්මනට wrap it up කරන්න ඕනේ හින්දා සහ මේ වීඩියෝ එකේ අපි අවශ්‍ය දේවල් කියන්න ඕනේද මම පුංචි හිස්ටරි එක ඕගොල්ලන්ට ගෙන්නම්. ඉතින් මෙන්න මේ අපිට දකින්න හම්බෙන මේ ටයිම්ලස් ක්ලාසික් මිනි එක ඇත්තටම අපිට 1959 ඉඳන් 2000 වෙනකම් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තින්නේ 1999. ඒ කියන්නේ ලංකාවේ බලා ගන්න තියෙන අලුත්ම මිනිස් වලින්. එහෙම නැත්නම් at least manufacture year එකෙන් අලුත් වාහනයක්. ඉතින් මේ මිනි කියන කායකට ආවහම ගොඩාක් දේවල් මේ ලෝකෙ වෙනස් කරපු විදිහේ වාහනයක්. ඉතින් මේකේ මේ අර කියන මේ කැබින් ස්පේස් එක ලොකු කරන්න මෙන්න මේ වගේ චූටි වාහනයකට හැකි උනේ කොහොමද? අපි ඔක්කොම ඉස්සරහට කතා කරමු. හැබැයි ඊට කලින් මේ වාහනේ ඇත්තටම ආවේ මොකද සහ මේ වාහනේ තියෙන වටිනාකම කිව්වොත් එහෙම මේ වාහනය 1999 දී 20th century එකේ දෙවෙනියට most influential කායක විදිහට ආවා. ඒ කියන්නේ මුළු ලෝකයෙම අපිට දේවල් ඉන්ෆ්ලුවන්ස් කරන කට්ටිය. අපි ඉන්ෆ්ලුවන්සර්ස්ලා වගේ කියන්නේ ඒ වගේ vehicle influencer කෙනෙක් විදිහට ආවොත් එහෙම මෙයා අදටත් ලෝකෙ දෙවෙනියට ඉන්න වාහනයක් පළවෙනිය වෙන්නේ ලෝකයේ පළවෙනිම ප්‍රොඩක්ෂන් කායකක් විදිහට අපිට බලා ගන්න හම්බ වෙච්ච Ford Model T කියන එක. ඉතින් මේ Ford Model T කියලා කියන්නේ අපිට ඒ කියන්නේ සාමාන්‍ය ජනතාවට බෑ කරන්න පුළුවන් ප්‍රයිස් එකකට ලෝකයේ නිපද වෙච්ච පළවෙනිම වාහනය. ඉතින් ඊට පස්සේ අවුරුදු මෙච්චර ගණක් ගිහිලා තවමත් මේ ක්ලාසික් මිනි එකට තියෙන ආදරය අපි කාටවත් කියලා නිම කරන්න බැරි අපෙන් පස්සෙන ජෙනරේෂන්ස් වලට පවා මතක තියෙන විදිහේ අති විශේෂ කායකක්. ඉතින් ඒ වගේම මේ 1960 ඉඳන් 2000 වෙනකම්ම මේ ඩිසයින් එක චුට්ටක්වත් වෙනස් වෙන්නේ නැහැ කියලා කිව්වොත් ඕගොල්ලෝ පිළිගන්නවාද? ඉතින් මේ 1959 නැත්නම් 1960 ඉඳන් 2000 වෙනකම්ම මේ මිනි කියන මාක් එක එහෙම නැත්නම් මේ කම්පැනි එක අතින් අතට කීප වතාවම ගියා. හැබැයි මේකේ තියෙන ඩිසයින් එක පුංචි වෙනස්කම් කීපයක් වුණා. හැබැයි කිසිසේත්ම හරි විදිහට නැත්නම් අලුත් රීෆ්‍රෙෂ් ඩිසයින් එකක් විදිහට එන්නේ නැහැ. 1994 දී BMW කම්පැනි එක විසින් මෙන්න මේ මිනි කියන කම්පැනි එක අරගෙන 2000න් පස්සේ අපිට අලුත් මිනි එකක් විදිහට මෙයාගේ පුතා විදිහට මෙයාට ටිකක් ලොකු මෙයාට ටිකක් ඉම්ප්‍රූව්ඩ් වාහනයක් මෙන්න මේ වගේම ඩිසයින් එකක් ස්ටයිල් එකක් එක්කම අපිට බලා ගන්න පුළුවන් වෙනකන්. ඉතින් මේ මිනි කියන එකේ අපි දැන් කොහොමද මුලින්ම මාකට් එකට ආවේ කියන එක ගැන දැන් කතා කරමු.
ඉතින් මුලින්ම ඇලෙක් ඉස්ගෝනිස් කියලා අපි දන්න මෝරිස් මයින කියන කායක. අන්න ඒ කායක ඩිසයින් කරපු එක්කෙනාට තමයි මෙන්න මේ අර මං කිව්ව පළවෙනි ප්‍රශ්නය විදිහට ආපු ලොකුම ස්පේස් එකක් කුඩාම ස්පේස් එකකින් අන්නේ කොන්ට්‍රොවර්ෂල් ප්‍රශ්නෙට උත්තරයක් හොයන්න අපිට හම්බ වුණේ. ඉතින් මේ එයා ඊට පස්සේ ඔස්ටින් කියන කැම්පේන් එකත් එක්ක එකතු වෙලා බ්‍රිටිෂ් මෝටර් කැම්පේන් කියන එක ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා. නැත්නම් ඒගොල්ලෝ ඒක පටන් ගත්තා. ඉතින් මෙන්න මේ බ්‍රිටිෂ් මෝටර් කැම්පේන් එකෙන් තමයි අපිට මුලින්ම මෙන්න මේ මිනි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් අපිට මුලින්ම මේක ඔස්ටින් 7 සහ මොරිස් මිනි කියන විදිහට අපිට මාකට් එකට බලා ගන්න හම්බුණා. ඊට පස්සේ අපිට MK කික ජෙනරේෂන්ස් කීපෙම මේකේ බලා ගන්න හම්බුණා 2000 වෙනකම්ම. ඉතින් ඊට පස්සේ අර මං කිව්ව ප්‍රශ්නෙට උත්තරේ උනේ ඇත්තටම සාමාන්‍යයෙන් අපේ වාහනවල එන්ජින් එකක් තියෙන්නේ එන්ජින් කැබින් එක මෙහෙම තියෙනවා නම් මෙන්න මේ අතර. එතකොට මෙන්න මෙහෙම තමයි එන්ජින් කැබින් එක එන්නේ. හැබැයි මෙන්න මේ මිනි කූපයකදී මෙන්න මෙහෙම තියෙන එන්ජින් එක ඒගොල්ලෝ මෙන්න මේ අතට හැරෙව්වා. හරවලා එන්ජින් එකෙන් නිපද වෙන බලය මෙන්න මේ ඉස්සරහා රෝද දෙකට දැම්මා. ඉතින් ඒකෙන් උනේ මොකද්ද? ඉතින් මෙතන අපි දැන් ඕගොල්ලන්ට අපි performance ගැන කතා කරද්දී මේක එන්ජින් බේක පෙන්නන්නම්. මෙතන හොඳ cramped එන්ජින් එකක් තියෙන්නේ. හැබැයි මෙන්න මේ චූටි ඒරියා එකයි විතරයි අපිට එන්ජින් එකක් බලා ගන්න හම්බ වෙන්නේ. ඒ මදිවට අපිට මේ වාහනයෙන් නිපද වෙන බලය මෙන්න මේ ඉස්සරහා රෝද වලට එන හින්දා වාහනේ දිගේ ඩ්‍රයිව් ෂාෆ්ට් එකක් යන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද නිපද වෙන බලය කෙලින්ම මෙන්න මේ රෝද වලට එන හින්දා. ඒක නිසා මෙතනින් එහාට සම්පූර්ණයෙන්ම අපේ නංගල් ටෙස්ලා වාහන වල වගේ සම්පූර්ණ ෆ්ලැට් සර්ෆේස් එක අපිට ගන්න හම්බෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා මෙන්න මේ වගේ මීටර් 2.5ක් විතර දිග බොහොම පොඩි කාර් එකක් ඇතුළට ලොකු අපේ සයිස් වගේ ඉන්න ඇඩල්ස්ලා 4 දෙනාට කිසිම ප්‍රශ්නයක් නැතුව යන්න පුළුවන් වෙන විදිහේ කැබින් එකක් නිපදවන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ එහෙම තමයි මෙන්න මේ ට්‍රාන්ස්වර්ස් එන්ජින් කියන එක මාකට් එකට ආවේ. ඉතින් ඒකෙන් පස්සේ තවත් විවිධ කම්පැනි කීපයක්ම මෙන්න මේ ට්‍රාන්ස්වර්ස් එන්ජින් කැටගරි එක පාවිච්චි කරන්න පටන් ගත්තා. ඉතින් ඒත් එක්කම අපිට මේ වාහනේ මේ ඕගොල්ලන්ට පේනවා නම් මෙන්න මේ වීල්ස් මේ කෙරෝලටම වගේ බොඩි එකේ කෙරෝල්ටම වගේ දාලා තියෙනවා. ඉතින් ඒ හින්දා අර ඇත්තටම කිව්වොත් මෙන්න මේ වියතක වගේ දුරක් තමයි වාහනේ පටන් ගන්න තැන ඉඳන් වීල් එක ගාඩ තියෙන්නේ. ඉතින් සෙන්ටිමීටර් 50ක වගේ විදලා තියෙන. මොකද වීල් බේස් එක 2 මීටර්ස් වෙනකන් තියෙනවා. ඉතින් 2.5 මීටර්ස් දිග 2 මීටර්ස් විතර වීල් බේස් එක තියෙනවා. ඉතින් නා සෙන්ටිමීටර් 25 වගේ තමයි රෝද දෙකට පරතරය තියෙන්නේ වාහනේ ඉස්සරහ සහ පස්සේ ඉඳන්. ඉතින් ඒක හින්දා මෙන්න මේ එන ඒරියා එක නැත්නම් මේ ආක් එකකින් හින්දා එන ඒරියා එකත් එන්ජින් කම්පාර්ට්මන්ට් ඒරියා එක නැත්නම් මෙන්න මේ නෝස් එක කියන කෑල්ලට නැත්නම් මෙන්න මේ බොක්ස් එකට දීලා මෙන්න මේ කැබින් එක ඇතුළට ලොකු ඉඩ ප්‍රමාණයක් ගන්න හැකි වෙච්ච හින්දා තමයි මෙන්න මේ මිනි කියන වාහනය ඒ දවස්වල තිබ්බ ෆියුල් ෂෝටේජ් එක මේ යුද්ධ ඉවර වෙලා අවුරුදු ගොඩ කාලයක් යන කලින් අපිට ෆියුල් ක්‍රයිසිස් තිබ්බා. ඒ ඔක්කොම තිබෙදී ඉකොනොමිකල් වෙන්න ඕනේ බ්‍රිටිෂ් වෙහිකල් එකක්. ඒ දවස්වල එංගලන්තය කියන්නේ ගොඩක් ජනාකීර්ණ රටක්. එතකොට ඒක ඇතුලේ ටක් ගාලා මැනුව කරගන්න පුළුවන් වෙන විදිහේ වාහනයක් විදිහට අපිට මෙන්න මේ මිනි එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඔන්න ඔය වගේ තමයි බේසිකලි අපිට හිස්ටරි ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ වාහනේ තවත් ස්පෙෂල් වෙන්න මේ වාහනය 2000 වෙනකම්ම එකම විදිහට හැදුනා වගේම මේක ඇසෙම්බල් කරපු විදිය පවා පැනල් එකෙන් පැනල් එකට බයි හෑන්ඩ් කරපු කාර් එකක්. ඉතින් ඒ හින්දා තමයි අදටත් මේ වගේ වාහනේ මේ ස්පෙસિෆික් මේ අපි ළඟ මේ දැන් තියෙන වාහනේ ගත්තත් මේ වෙනකොටත් අවුරුදු 25ක් විතර පරණයි. ඒ වෙලත් ඔයගොල්ලන්ට පේන කොච්චර ලස්සනට කොච්චර හොඳ කන්ඩිෂන් එකකින් කොච්චර මින්ට් ගතියකින් වාහනේ තියනවාද කියලා. ඉතින් අන්නේ එක්සෙප්ෂනල් ක්වොලිටි එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වුණේ. ඉතින් මේකෙන් පස්සේ මේක මේ අපේ අර එදිනෙදා වැඩ කටයුතු වලට පමණක් සීමා වෙච්ච වාහනයක් වෙන්නේ නැතුව මේගොල්ලෝ ඇත්තටම කිව්වොත් රේසිං කල්චර් එක නැත්තම් රේසිං සෙග්මන්ට් එකකටත් මේගොල්ලෝ මෙන්න මේ කායකෙන් එන්ටර් වෙනවා. ඉතින් මේ අලුත් කායක ඇත්තටම කිව්වොත් හොඳට පර්ෆෝම් කරා. හැබැයි මම මේ වෙලාවේ රේසිං හිස්ටරි ගැන පොඩ්ඩක් කියන්න යන්නේ නැහැ. මොකද එහෙම කියොත් එimhe තවත් අපිට විනාඩි 5-6ක් විතර කාලයක් ඒකට වැය කරන්න සිදු වෙන හින්දා. ඉතින් මෙන්න මේ රේසිං කාලය ඇතුළත තමයි අපිට මේ කූපර් කියලා අපේ හොඳ ඩ්‍රයිවර් කෙනෙක් නැත්නම් හොඳ ඉන්ජිනේර් කෙනෙක් මේගොල්ලොත් එක්ක එකතු වෙනවා. ඉතින් ඕගොල්ලෝ අහලා දිනවනේ ජෝන් කූපර් S කියලා. ඉතින් අන්න ඒ වගේ කූපර් S කියලා කාර් එකක් මේකේ මේ තිබ්බ හෝස් පවර් එකට වඩා 71 හෝස් පවර් ඉන්ක්ලූඩ් වෙන විදිහේ කාර් එකක් හම්බුණා. ඉතින් බෑක් ටු බෑක් රේසස් ගොඩක් ඒගොල්ලොන්ට දිනන්න පුළුවන් වුණා. ඉතින් ඒකෙන් පටන් ගත්ත ඒ කූපර් S එක අදටත් අපිට JCW ජෝන් කූපර් වර්ක්ස් කියලා මේගොල්ලොන්ගේ ගන්න පුළුවන් අදට මිනි වාහන වලින් ගන්න පුළුවන් ෆාස්ටස්ම කාර් එකක් විදියට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ අවුරුදු 40 පුරාවටම මෙන්න මේ මිනි කාර් එක විතරක්ම නෙමෙයි අපිට තවත් වාහන මේගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා. මිනි වෑන් කියලා අපි දකින අර නෝවා එක වගේ නැත්තම් නෝ කියලා අපි කියන්නේ ඒ වගේ වාහන නෙමෙයි. ඇත්තරම මේකෙම වෑන් එකක් වගේ එකක් තමයි ඒක. ඉතින් මේකම වගේම මිනි වෑන් එක. කියන්නේ වෑන් එක හරියට නම් KDH එකක් චූටි කළා වගේ. ඉතින් අන්න ඒ වගේ මිනි වෑන් එකක් ඊට පස්සේ අපිට මේකේ පිකප් ට්‍රක් එකක් හම්බුණා. මෙතනින් කපලා පිටිපස්සේ නිකන් බක්කියක් වගේ නිකන් හරිය පුංචි පෙට්ටියක් වගේ එකක් හම්බුණා. ඊට පස්සේ
මිලිටරි පර්පස් කියලා බ්‍රිටිෂ් ආර්මි එකට මිනි මෝක් කියලා ඕෆ් රෝඩ් කේපබිලිටි එකක් තියෙන නිකන් අර චැසිස් එකක් වගේ මම හිතන්නේ මෙතනට ෆොටෝ එකක් දාන්නම් ඒක. ඉතින් ඒක හැබැයි ආර්මි එකේ එපා කියලා කිව්වා. හැබැයි මිනි කට්ටිය කොහොමත් ඒක නිපදෙව්ව ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා. ඉතින් ඒ හින්දා ඒක ක්ලාසික් මිනි එකක් විදිහට නැත්නම් ක්ලාසික් කාර් එකක් විදිහට තාමත් අපි අතර ලංකාවේ පවා බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඊට අමතරව මිනි ක්‍රොස්ஓවර්ස් මිනි ක්‍රොස්ஓවර් කියලා කියන්නේ මම හිතන්නේ මිනි වෑන් එක වගේමයි. ඊට පස්සේ මිනි ස්ටේෂන් වෑගන් මේ වගේ වාහන කීපයක්ම අපිට බලා ගන්න හැකියාවක් හම්බ වුණා. ඉතින් මේ 2000 වෙනකන් ඇවිල්ලා තියෙන මිනි එකෙන් පස්සේ අපිට හම්බුනේ BMW powered මීට වඩා ඉම්ප්‍රූව් වෙලා තියෙන විදිහේ වාහනයක්. ඉතින් ඒක අපි පස්සක තවත් දවසකට තියලා අපි කතා කරමු මෙන්න මේ වාහන ගැන. හැබැයි අනිවාර්යයෙන් මම කියන්න ඕන දෙයක් තමයි මේ වගේ අවුරුදු 40ක් පරණ මේ වගේ අති විශේෂ වාහනයක් ගැන රිවිව් එකක් විදිහට නැත්නම් මේ වාහනය ගැන කතා කරන තරම් මම සුදුසෙක් නෙවෙයි කියලා තමයි මම ඉන්නේ. ඉතින් මේ වාහනේ එච්චරටම සුවිශේෂී වැදගත් අපි හැමෝම ආදරය කරන විදිහේ වාහනයක්. ඉතින් මේ වාහනේ තියෙන ලස්සන ඇප්‍රීෂিয়েට් කරන එක තමයි මම අද ඇත්තටම මේ රිවිව් වීඩියෝ එකෙන් එහෙම නැත්නම් රිය 7 අපි අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන මෙන්න මේ එපිසෝඩ් එකෙන් අපි කතා කරන්න යන්නේ. ඉතින් අපි සුපුරුදු පරිදි මුලින්ම අපි බලමු එන්ජින් මෙන්න මේ ට්‍රාන්ස්වර්ස් එන්ජින් එක මොන වගේද. ඊට පස්සේ මේකේ එක්ස්ටීරියර් එක ගැන මට ඇත්තටම කතා කරන්න දෙයක් නැහැ. අපි හැබැයි මේකේ තියෙන ස්පෙෂල් දේවල් ගැන කතා කරලා එහෙමම අපි ඉන්ටීරියර් එකට ගිහිල්ලා මේ වාහනේ අපි ඩ්‍රයිව් කරලා බලමු මොකද්ද මේ මිනි එකේ තියෙන ආතල් එක මොකද්ද කියලා. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ වගේ තමයි අපිට අර පැත්තට තියෙන එන්ජින් එක බලාගෙන පුළුවන් වෙන. ඕගොල්ලොන්ට පේනවා නම් පුංචි රූම් එකක්වත් නැහැ. ඉතින් ඇවිල්ලා ඉස්සරහින් කලීෂන් එකක් වුණොත් ඒ නැති වුණොත් අපිට එන්ජින් මොකක් හරි රිපෙයාර් එකක් ආවත් ලේසි වෙන්නේ නැහැ. ඉතින් ඒක එහෙම වෙද්දී මේ මොකද ඉතින් මේ වගේ ක්ලාසික් කාර් එකක අපිට හැමදේම එහෙම කරන්න බෑ. අපිට ක්‍රිටික් කරන්න බෑ. ඉතින් ඒ වගේ අර මේ කන්ඩෙම් කරන්න බෑ. ඉතින් ඒ හින්දා එන්ජින් එක ගැන විතරක් කතා කරොත් එහම අපිට 1.3 ලීටර් inline four natural aspirated engine එකක් හම්බෙන්නේ. ඉතින් මේකේ අපිට carb mode එකකුයි නැත්නම් EFI එකකුයි දෙකක් හම්බෙනවා. ඉතින් මේක EFI එකක්. මොකද carb එක සාමාන්‍ය පොඩ්ඩක් issues වැඩි කියලා කියනවා. ඉතින් ඒකද එක කට්ටිය එක කතා ඇත්තරම කියන නිසා. ඉතින් මේ 1.3 ලීටර් inline four natural aspirated engine එක අපිට 63 horsepower බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඒ වගේම 93 Newton meter torque එකක් 3000 rpm වලදී බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. වාහනේ නිපදවෙන බලය ඉස්සර රොඩ් වලට යන්නේ. ඒතර front wheel driven drive shaft එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. මේ වාහනේ ඔටෝමැටික්. ඒතකොට අපිට 4 speed automatic transmission එකක් හම්බ වෙලා තිනවා. ඊට අමතරව වාහනේ performance specs වලට આવොත් එහෙම ඉතින් මේක තරමින් කුඩා වුණාට මේකේ performance කියන තරම්ම කුඩා නැහැ. ඉතින් අපිට 149 km/h වගේ top speed එකක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. සාමාන්‍යයෙන් තප්පර 13කින් වගේ මෙච්චර පරණ වාහන කියලා තප්පර 13කින් විතර 0 to 100 reach වීමේ හැකියාවක් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. වාහනේ fuel consumption එකට ආවම නම් හරියට බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් 8ක් වගේ තමයිලු maximum මේ වාහනේ ඕන විසින් අපිට කියන්නේ කොළඹ ඇතුලේ නැත්නම් නගරසන්න ප්‍රදේශවල යන්න පුළුවන් කියලා. 12ක් විතර සාමාන්‍ය නගරෙන් පිට තැන්වලදී කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට 34 liters වගේ fuel tank එකක් බලන්න පුළුවන්. මේ fuel tank එක තියෙන්නේ ටිකක් ඉන්ටරෙස්ටිං තැනක. මේ ඒ වගේම සර්විස් එකට සාමාන්‍යයෙන් රුපියල් 15000 කට තමයි ඒකේ full සර්විස් එකට ගත වුණේ. හැබැයි දැන් නම් මේ තියෙන prices එක ඇත්තටම එහෙම ගාණක් කියන්න හරියටම අපිටත් තේරෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට වාහනේ engine performance ගැන නැත්නම් engine specs ගැන කතා කරන් තියෙන. අපි එහෙමම මේ classic mini එකේ classic දේවල් ගැන දැන් exterior design එක මොන වගේද කියලා කතා කරමු. උස මීටර් 1.3යි, පළල මීටර් 1.5යි, සම්පූර්ණ දිග මීටර් 3යි. ඉතින් මම ඉස්සර ඉන්ට්‍රොඩක්ෂන් එකේදී මට ඇත්තටම පොඩ්ඩක් වැරදුනා. මම එතන කිව්වේ මීටර් 2යි කියලා. එතන මීටර් 3ක් තියෙනවා. ඒ වගේම සෙන්ටිමීටර් 50ක විතර ඉඩක් තියෙනවා. වාහනේ ඉස්සරයි පස්සයි රෝද වලට පටන් ගන්න වෙන තැන වෙනකන්. ඒතකොට වීල් බේස් එක 2 මීටර්ස් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මම අර කිව්වා 1.5යි 1.3යි මේ නිකන් හරියට නිකන් අර මේ සාමාන්‍ය ඇවරේජ් මිනිහෙක්ගේ උස වගේ තමයි මේ එකේ හැමදේම තියෙන්නේ. ඉතින් මේ ඒ වෙලත් අපිට ඉන්ටීරියර් එකට ගියාම අපි කතා කරමු මේ කොහොමද කැබින් ස්පේස් එකේ තත්ත්වය කියලා. ඉතින් හැබැයි අපිට ඒක පුළුවන් වෙලා තියෙනවා. මෙන්න මේ වගේ පොඩි වාහනයක් විදිහ ඇතුළට අර වගේ කැබින් එකක් ආපු හේතුව සහ ඒක කරපු විදිහම ගැන මම ඔයගොල්ලන්ට කතා කරා. ඉතින් වාහනේ එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන මම ඇත්තටම මට කතා කරන්න දෙයක් නැහැ. දැක්ක ගමන් මම හිතන්නේ ඉපදිච්ච නැති ළමයි පවා දන්න විදිහේ වාහනයක්. ඒ වගේ ඩිසයින් එකක් තියෙන්නේ. මේ වාහනේ අවුරුදු 20කටත් වැඩිය පරණ වෙලා තිබ්බට. ඉතින් අපිට මෙන්න මේ වගේ ක්ලාසික් මිනි ලොකු හැලජන් ලයිට්ස් බලා ගන්න පුළුවන්. ඒකටම ගිහිලා තියෙන මෙන්න මේ වගේ ඉන්ඩිකේටර් ලයිට්ස් බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මතක නම් අපි කරපු ඩිෆෙන්ඩර් එකේ
ඒකෙත් මේ පොඩ්ඩක් මෙන්න මේ වගේ ලයිට්ස් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒක nothing to surprise. මොකද Rover company එක British company එකක්. ඉතින් Land Rover company එකත් British company. කොහොම මේගොල්ලෝ එක එකට සම්බන්ධ කට්ටිය. ඉතින් මේ හැබැයි Land Rover වගේ වාහන වලටත් වඩා ලොකු තැනක් මේ වාහනයට ගන්න පුළුවන් වුණා. මේකේ මේ තියෙන අනිත් දේවල් හින්දා. ඉතින් ඒත් එක්කම අපිට මේ වගේ chrome bus බලා ගන්න පුළුවන්. මේ වගේ wide grill එකක් බලා ගන්න පුළුවන්. මේක ඉතින් අර ආපු එක එක trims වලින් අපිට මේ මෙන්න මෙතනින් තව ලයිට්ස් එනවා නැත්නම් ඊට පස්සේ මේක රැලි එකක් වගේ එක එක විදිහට හැදිච්ච ලස්සන වාහන අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඒකටම ගැලපෙන විදිහේ හැම වාහනේ ආසම එකක් තමයි මම මෙන්න මේ 4 ස්ට්‍රී ඒ ක්ලාසික් රෙට්‍රෝ වයිබ් එකක් අපිට අරන් දෙන ඒ වගේ ඒ කාලෙට අපි එක්කගෙන යන නම්බර් ප්ලේට්ස් උත් එක්ක අපිට මෙන්න මේ වගේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් අපිට මිනි බැජ් එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ අපිට එක එක මොඩ්ස් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ 1960 ඉඳන් 2000 වෙනකම්ම වෙනස්කම් බලා ගන්න හම්බ වෙලා තියෙන වාහනේ මේ පුංචි ඒවට අපිට බලා ගන්න පුළුවන් කමක් හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ සෙන්ටර් මවුන්ටඩ් ඇන්ටනා එක ඒ වගේ ඉතින් අර එම ලොකුවටම පෙන්වන්න ඕන තරම් දේවල් නෙමෙයි. හැබැයි ඉතින් මේක තමයි ක්ලාසික්. මේක තමයි මිනි කියන්නේ. ඉතින් එතනින් එහාට ආයිත් අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. ඉතින් අපිට මෙන්න මේ වගේ ලස්සන වයිපර්ස් දෙයක් හම්බෙලා දෙනවා. ඉතින් මේ වාහනේ තියෙන හැම දෙයක්ම ඒක අමුතු විදිහකින් මාරම ලස්සනයි. ඉතින් මේ අපිට 8.3 meters turning radius එකක් හම්බෙලා තියෙනවා. අපිට සාමාන්‍යයෙන් 13 inch වගේ තමයි මට මතක විදිහට වාහනේ ස්ටොක් හම්බෙන්නේ. හැබැයි මේ වාහනේදී අපිට 10 inch wheels තමයි හම්බෙලා තියෙන්නේ. ඉතින් මේකේ මේ response wheels මේ ඔක්කොම දාලා තියෙනවා. ඉතින් මේ වාහනේ අයිතිකරු විසින් මේ වාහනේට තියෙන look එක තවත් වැඩි කරලා තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ වගේ fender lights බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ mirrors පවා අපිට එන rectangle mirrors ඒක වෙනකොට අපිට මෙන්න වගේ bullets වගේ mirrors අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ coach line එක නම් එයා විසින් මේ වාහනේ ඕන විසින් කරලා තියෙන එකක්. ඊට අමතරව ගොඩක් වාහනවල අපිට මෙන්න මේ වගේ white roof එකක් identical විදිහට ගොඩාක් මිනි වල අදට එන මිනි වල පවා බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ ground clearance එකට ආවම සාමාන්‍යයෙන් හොඳ ground clearance එකක් තියෙනවා. මෙතන 150 almost 150 mm වගේ අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. defend එකේ වගේම තමයි වාහනේ door එක open කරන් තියෙන්නේ. මෙන්න මේ knob එක මෙහෙම ඇතුළට ඔබලා මෙන්න මේ වගේ අරගන්න තියෙනවා. අපිට මේ door වහන කොටත් මේ අපිට ඩිෆෙන්ඩර් එක දොරක් වහනවා වගේ තමයි හම්බෙන්නේ. ඉතින් ඒක ඩිෆෙන්ඩර් එකත් පොඩ්ඩක් ස්පෙෂල් දෙයක්. ඉතින් මේ වාහනේත් ඒක ඇත්තටම ස්පෙෂල් දෙයක්. ඉතින් මේ මෙච්චර කාර්යකම මේ අද්ද කැරේකම මට වාහනේ ප්‍රමාණයෙන් සෑහෙන ප්‍රමාණයක් ඇත්තටම කවර් කරගන්න පුළුවන්කමක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඔන්න ඔය වගේ තමයි අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ අපිට ආක්ස් හම්බෙලා තියෙනවා. ඉතින් මේකේ තවත් තියෙනවා මට මතක විදිහට 1971 හරි 81 හරි ආව මේගොල්ලොන්ගෙන් ටර්බෝ චාර්ජ්ඩ් මිනි එකක්. ඉතින් ඒක තමයි අද වෙනකොට ලෝකේ ඇවිල්ලා තියෙන එකම ෆැක්ටරි එකෙන් ඇවිල්ලා තියෙන ටර්බෝ චාර්ජ්ඩ් මිනි එක. ඉතින් ඒකේ 100 horse power හම්බෙලා තියෙනවා. ඉතින් ඒක තනිකරම performance based වාහනයක් විදිහට තමයි අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ ඒකේ සම්පූර්ණ white body එකක් white body kit එකක් තියෙන. ඉතින් ඒ වගේම white body kit එකක් නැති වුණාට මෙන්න මේ වගේ ආක්ස් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අර මේ වාහනෙන් වාහනයට අපි හැමෝම restoration එහෙම නැත්නම් අර මේ පරණ වාහන නැවත තිබ්බ තත්ත්වෙටම ගේනවා වගේ දේවල් කරන්න ගොඩක් කට්ටිය මේ පටන් ගන්න project කාර් එකක් විදිහට තමයි මෙන්න මේ mini එක අපිට සලකන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ලංකාවේ මාකට් එකට ආවහම rear side එක ගැන කතා කරන්න කලින් මම කියන්න ඕන දෙයක් තමයි මේ කාර් එක සෑහෙන ඇබියුස් වෙච්ච කාර් එකක් ලංකාවේ. මේ වාහනය අපිට 1959 ඉඳන් බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මේ වාහනේ අපි මේ ලංකාවේ කාර් මාකට් එකේ තියෙන තත්ත්වය අනුව මේකේ තියෙන පොත තමයි ලොකුම මිලක් ඇත්තටම නියම වෙන්නේ. ඒකට හේතුව ඔරිජිනල් ජෙනුයින් මිනි බුක් එකක් අපිට අද හොයාගන්න නැති තරම්. මේ තියෙන වාහන වලට අපි දැන් සාමාන්‍ය මිනි එක මා සාමාන්‍යයෙන් ඉස්සර නම් ලක්ෂ 5යි 6යි ඒ වගේ කියලා කියන්නේ අපි දැන් 1 ලක්ෂ 10යි 15යි කියමුකෝ. ඒකත් මේ වගේ මේක ඔරිජිනල් බුක් එකක් තියෙන මිනි එකක්. ඉතින් මේ වගේ වාහනයක් සාමාන්‍යයෙන් 3-4 මිලියන් වගේ වෙනවා. ඉතින් ඒකට හේතුව බුක් එකේ තියෙන වැලියු එක. ඉතින් ඒක අපිට මෝරිස් මිනි, ඔස්ටින් මිනි එහෙම කිය තව විදි තියෙනවා. ඉතින් මේක තමයි අපි ගොඩක්ම ඇත්තටම බලාපොරොත්තු වෙන්න ඕනේ සහ බලන්න ඕනේ අපි වාහනයක් පර්චේස් කරන්න කලින්. ඉතින් මේ තවත් මිනි එකක් යනවා බොහොම ලස්සනයි. තවත් මිනි එකක් අපිට හෝන් එකක් ගහගෙන ගියා. ඉතින් මේ දැක්ක තැන ඕන වෙලාවක අපිට ආස හිතන විදිහේ ලස්සන කායයක් ඕන තැනක අපි අනිවාර්යෙන් හැල්ල බලන විදිහ මමත් පර්සනලි ආස කරන මම ගොඩක් ආදරය කරන විදිහේ වාහනයක්. ඉතින් ඒක ගැනත් මතක් කරන ගමන් අපි එහෙමම රියර් සයිඩ් එකට ගිහලා බලමු වාහනේ රියර් සයිඩ් එක මොන වගේද කියලා. ඉතින් මේ ලෙජන්ඩ් එකක් වෙලා තියෙන ක්ලාසික් මිනි කායකේ රියර් සයිඩ් එක ගැන තමයි දැන් අපි කතා කරන්න යන්නේ. ඉතින් අපිට මම අර ඉස්සෙල්ලා කිව්වත් වගේ මේ මම කිසිම කෙනෙක් නෙමෙයි මං හිතන්නේ මේ වාහනේ තියෙන මේ අර ක්ලාසික් නැත්නම් ටයිම්ලස් ඩිසයින් එක ගැන කිසිම වචනයක් හරි කතා කරන්න. හැබැයි අපි for the sake of review අපි මේක ගැන කතා කරමු. ඉතින් අපිට ක්ලාසික් මිනි එකක බලා ගන්න පුළුවන් වෙච්ච රියර් ඩිසයින් එක අපිට බලා ගන්න පුළුවන්. හැබැයි මේ වාහනේදී
අපිට මෙන්න මේ ඉන්වර්ට් කරලා තියෙන රියල් ලැම්ප්ස් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා වගේම මේ වාහනේ ඕන විසි මේ වාහනේට මම කියලා තියෙන අපි කලින් කතා කරපු මොඩ්ස් වලට වගේම මේකේ ලයිට්ස් පවා අපිට අර කලර්ඩ් ලයිට්ස් එහෙම දාලා තියෙනවා. මොකද මේක අපිට සාමාන්‍යයෙන් හම්බෙන්නේ අර සුදු පාට normal වාහනවල ඒ දවස්වල වාහනවල බලා ගන්න හම්බ වෙච්ච විදිහේ ලයිට්ස්. ඉතින් ඊට අමතරව The Great Britain කියන මෙන්න මේ බැඩ් එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක සාමාන්‍යයෙන් දැන් මම අර මේ වීඩියෝ එක මුලදී කිව්වා වගේ මේ කායකේ ගොඩක් දේවල් අපි මේ රෙස්ටොරේෂන්ස් නැත්තම් අපි අර මේ පරණ කායක ආයිත් දැන් අලුත් මට්ටමට ගේන එක හැබැයි පරණ පාර්ට්ස්ම දාලා අලුත් මට්ටමට ගේනවා වගේ දේවල් කරනකොට මෙන්න මේ GB කියන එකට ඇත්තටම මේක අපිට මේ ස්ටික් එකක් වගේ පෙවුනට මේක ඇත්තටම බැඩ් එක මේ වාහනේ ඕන ළඟ තියෙන එක තාම මෙතනට ස්ටික් කරලා විතරයි නැත්තේ. හැබැයි මෙන්න මේ තියෙන ලෙටරින් එකෙන් පවා මේ වාහනේ වැලියු එක වෙනස් වෙන විදිහට අද කාලේ මිනිස් අපිට හම්බ වෙලා හැදිලා තියෙනවා. ඉතින් අපිට මේ මිනි 1300 බැඩ් එක බලා ගන්න පුළුවන්. හතර ශ්‍රී කියන ඒ රෙට්‍රෝ වයිබ් එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ වීඩියෝ එක පුරාට මම ඉස්සෙල්ලා පෙන්නනවා වගේ අපි අර මේ රෙට්‍රෝ කියන ගතිය නැත්තම් මේ තියෙන 1959 60 ඉඳන් බලාගන්න පුළුවන් වෙච්ච විදිහටම මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගෙන් try කරන එකේ පුංචි රිසල්ට් එකක් විදිහට තමයි ඔයගොල්ලන්ට මේ පේන අපේ මේ ෆිල්ටර් එක වගේ එක ඔයගොල්ලන්ට බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව අපි එතනින් පල්ලෙහාට ආවම මෙන්න මේ වගේ අපිට නික බාර් එක බලාගන්න පුළුවන්. ඒ වගේම මේ වාහනේ ඕන විසින් මේ වාහනේට මෙන්න මෙහෙම center mounted exhaust එකක් අපිට ෆිට කරලා තියෙනවා. ඉතින් අපි බලමු මේකේ සද්ද කොහොමද කියලා. ඉතින් සාමාන්‍යයෙන් 1.3 ලීටර් වාහනයක අපිට ලොකු එන්ජින් නොයිස් එක බලාගන්න හම්බෙන්නේ. හැබැයි මේක ස්පෙෂල් කාර් එකක්. මේක කවදාවත් මිය දෙන්නේ නැති අපෙත් පරම්පරා ගාණක් යනකම්ම අනිවාර්යෙන් මතක තියෙන විදිහේ වාහනයක්. ඉතින් ඒ හින්දා මේ වාහනේට ස්පෙસિෆික් ස්පෙෂල් එක්සෝස්ට් ටෝන් එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි ඒක මොන වගේද කියලා දැන් බලමු. ඉතින් ඊට පස්සේ අපි මෙන්න මේ වගේ අපිට බූට් ඒරියා එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් අපිට 115 ලීටර්ස් වගේ බොහොම කුඩා බූට් ස්පේස් එක තමයි හම්බෙන්නේ. ඉතින් මේ වාහනේ මිනි. ඉතින් මේ වාහනේට සම්බන්ධ හැම දෙයක්ම අනිවාර්යෙන් මිනි වෙන්න ඕනේ. මේ වාහනේ තියෙන හිස්ටරි එක සහ මේ වාහනේට තියෙන එන්න වැඩි වෙන වැලියු එක අරෙන්න. ඉතින් මෙන්න මේ වගේ බූට් ස්පේස් එක තමයි අපිට හම්බ වෙන්නේ. හැබැයි පොඩි දෙයක් කියන්න ඕනේ. ඔයගොල්ලන්ට මේ පේන මෙතන මේ තියෙන මේ කෑල්ල මේ තමයි ඇත්තටම කිව්වොත් පෙට්‍රල් ටැංක් එක. ඒ වගේම අපි මේක මෙතනින් ඉස්සුවොත් එහෙම අපිට බලාගන්න පුළුවන් ස්පෙයා වීල් එකයි බැටරි එකයි. ඉතින් මේ බැටරි එකයි ෆියුල් ටැංක් එකයි හිතා ගන්න බැරි ඩේන්ජරස් විදියට ළඟින් තියෙන්නේ. හැබැයි ඉතින් මේක ගැන ගොඩාක් කට්ටිය කන්සර්න්ස් දාලා තිබ්බට අද වෙනකන් ඉතිහාසයේ බොහොම කලාතුරකින් තමයි අපිට මෙන්න මේ වගේ ලොකු රියර් ඉම්පැක්ට් එකක් වුණත් වාහනයේ පිපිරීමක් සහ නැත්නම් වෙනත් මොකක් හරි දෙයක් නිසා ඒකට වෙච්ච හානියක් ගැන වාර්තා වෙන්න හැකියාවක් හම්බ වෙලා තියෙන. ඉතින් ඒ හින්දා අපි කවුද මේ වගේ අවුරුදු 40ක් තිස්සේ රජ කරපු ප්‍රොඩක්ෂන් උත් ඉවර වෙලා තවත් අවුරුදු 20 ගණක් ගිහිල්ලා අලුත් මෙයාගේ පරපුරේ කට්ටියත් ඇවිල්ලා තාමත් වැජබෙන තාමත් ලෙලදෙන මෙන්න මේ වාහනය ගැන කතා කරන්න. ඉතින් ඒ වගේ තමයි අපිට මේ වාහනේ බූට් ස්පේස් එක ගැන කතා කරන දේ අපි එහෙමම වාහනේ ඉන්ටීරියර් එකට දැන් පනිමු. ඔන්න ඉතින් මිනි එකේ ඉන්ටීරියර් එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ අමුතු හිතාගන්න බැරි විදිහ නිකන් අර මේ වෙන හයි පර්ෆෝමන්ස් ස්පෝර්ට්ස් කාර් එකක් ඇතුළේ ඉන්නා වගේ නිකන් අර ශාම එක මරෝ කියන වගේ ෆීලිං එකක් මට තියෙනවා. මම හිතන්නේ හැම මිනි ෆෑන් කෙනෙක්ටම මේ ෆීලිං එක එනවා ඇති. ඉතින් මම ඔය කියන තරම මිනි ෆෑන් කෙනෙකුද මේ. හැබැයි මට මේ වගේ සතුටක් තියෙනවා නම් මට හිතාගන්න පුළුවන් ඇත්තටම මිනි ෆෑන් කෙනෙක් මොන වගේ සතුටක්ද මේ වගේ කාර් එකක යනකොට තියෙන කියලා. ඉතින් අපිට මේ යතුරක් තියෙන්නේ පුෂ් ස්ටාර්ට් නෑ. හැබැයි ඔයගොල්ලන්ට පේනවනම් පුෂ් ස්ටාර්ට් ෆන්ක්ෂන් එකකුත් මේ වාහනේ ඕන විසින් මේකට ඇත්තටම සෙට් කරලා තියෙනවා. හැබැයි මේ වගේ වාහනවල කිසිසේත්ම ගැලපෙන්නේ නැහැ. ඒ හින්දා ඒක ඒ විදිහට තියලා අපි වාහනේ ස්ටාර්ට් කරගෙන මෙමු. හරි. ඉතින් ඔන්න ඔය වගේ තමයි අපිට වාහනේ ස්ටාර්ට් කරන්න චුට්ටක් ඇදලා ස්ටාර්ට් වුනේ. ඉතින් අපිට මේ ඇත්තටම වීඩියෝ පටන් ගන්නකොටත් අපි ලයිට්ස් දාලා තිබිලා අපිට ජම්ප් ස්ටාර්ට් කරන්න ඕන. ඉතින් ඒවා just a mini thing, just a classic thing. ඉතින් මේ වගේ දේවල් අනිවාර්යෙන් අපිට එක්ස්පෙක්ට් කරන්න වෙනවා. අපිට දැන් තියෙන්නේ මේ ක්ලාසික් මිනි එකේ ඉන්ටීරියර් ගැන කතා කරන්න. ඉතින් මම පළවෙනි දේ තමයි මේ සීට්ස් එහෙම මේ කාලේ වාහනයකට ගැලපෙන සෑහෙන සොෆ්ට්. මේ ඉතින් අර මේ ටිපිකල් බ්‍රිටිෂ් වාහනයක අපිට ගැලපෙන විදිහේම ඒ වගේ අපිට අද කාලේ එන බ්‍රිටිෂ් වාහනවල වගේම වගේ අර කම්ෆර්ට් එකක් අපිට වාහනෙන් හම්බ වෙලා තියෙනවා.
වාහනේ පුරාටම මේකේ මේ ඉන්ටීරියර් එක මේ සීට්ස් වලට ගැලපෙන විදිහේ අපෝස්ට්‍රි හම්බෙලා තියෙනවා. මේ වගේ ටීක් පැනල්ස් හම්බෙලා තියෙනවා. මේවා නම් අපේ වාහනේ ඕන විසින් දාලා තියෙනවා. හැබැයි මේ හැම දෙයක්ම වාහනේ up to standard අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. I think සුපුරුදු පරිදි දකුණු පැත්තෙන් වම් පැත්තට අපි කතා කරන්නේ. ඉතින් මේ වාහනේ අතර මම අර හිස්ටරි එකට තමයි ලොකුම වෙලාවක් ගත්තේ. මොකද වාහනේ ගැන කතා කරන්න මට අර මම කිව්වා වගේ අයිතියක් ලොකුවට නැති හින්දා. ඉතින් අපිට මේ lock unlock button එකක් මෙන්න මෙතනින් මේ වගේ බලා ගන්න පුළුවන්. door handle එක තියෙනවා. door handle එක මේ කියන්නේ grab handle එක අපිට මෙතනින් තියෙනවා. door එක අරින handle එක අපිට ඇත්තටම හම්බෙන්නේ මෙන්න මෙතනින්. මෙහෙම පල්ලෙහාට කරලා තමයි දාන්න ඕනේ. ඊට පස්සේ අපිට මේ වගේ open කරගන්න පුළුවන්. ඒ වගේම අපිට winders හම්බෙන්නේ. හැබැයි winders වලින් අපිට මෙන්න මේ වගේ ලස්සනට මේක control කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් එතනින් ආවෙන් පස්සේ වාහනේ ඕන විසින් tweeters දාලා පොඩි setup එකක් දාලා පිටිපස්සට පොඩි speakers ටිකක් දාලා ඒ ටික කරලා තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ වගේ steering wheel එකක් හම්බෙන්නේ. ඉතින් mini steering wheel එකක් අපිට හම්බෙන්නේ. අපිට horn එක press කරන අපිට මෙන්න මේ වගේ buttons දෙකක් අපිට හම්බ වෙලා තියෙනවා. අපි 1999 model එකට ආවම අපිට මෙතනින් airbag හම්බෙනවා. AC louvers දෙකක් හම්බෙනවා. heaters දෙකක් හම්බෙනවා. ඉතින් මේ heaters උත් අපිට මෙන්න මේ වගේ options දෙකක් අපිට හම්බෙලා තියෙනවා. ඒකෙන් අපිට වැඩ කරන විදිහට බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඇතුළ පේනවා නම් ටිකක් අර රතු පාට වෙලා වගේ ඒකෙන් පේන මම දන්නේ ඒක ඔයගොල්ලන්ට හරියටම පේයිද කියලා. මේ ඉතින් අපිට අන්න ඒ වගේ ඒකත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ගේජස් වලට ආවහම අපිට මම අර ස්ටීරින්ග් එක කතා කරද්දී කියන්න ඕනේ අපේ මේ ලීවර්ස් දෙක සුපුරුදු යුරෝපියන් වාහනයක වගේම දෙපැත්ත අපිට මාරු වෙලා තියෙනවා. ඉතින් අපිට මේ ඒක ලස්සනට මෙන්න මෙතනින් තමයි ඉන්ඩිකේට් කරන්න තියෙන්නේ. ඉතින් ඊට අමතරව අපිට hazard lights මෙන්න මෙතනින් හම්බෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ අර මේ පුංචි quirky designs තමයි අපිට හැමතරම් බලා ගන්න තියෙන්නේ. ඉතින් මේ 180 වෙනකන් අපිට අපේ ස්පීඩ් ලිමිට් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ fuel gauge එකයි heat temperature එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මෙතනින් rev count එක නැත්නම් අපේ tachometer එක අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. මේ අපිට ash එකක් මෙන්න මෙතනින් මේ වගේ හම්බ වෙලා තියෙනවා. මෙන්න මේ වගේ cabby hold එකක් කියලා කිව්වොත් හරියද? නැත්නම් පුංචි luggage space එකක් එතනින් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් අපිට මේක මේ වගේ තියෙන හින්දා ඕනනම් tray එකක් විදිහටත් මේක පාවිච්චි කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ එතනින් පල්ලෙහාට යනකොට මම කිව්වා මේ වාහනේ automatic. ඉතින් automatic වාහනේ අපිට බලා ගන්න පුළුවන් වෙන සුපුරුදු gear box එක බලා ගන්න පුළුවන්. හැබැයි පුංචි interesting දෙයක් තියෙන්නේ මේක reverse එකට හැමතිස්සෙම පාක් එකට ගිහිල්ලා තමයි රිවර්ස් එකට එන්න ඕනේ. ඒකට හේතුවක් තියෙනවා. හේතුව මේකේ එන්ජින් සහ ගියර් වල දෙකම රන් වෙන එකකින්. ඉතින් ඒ හින්දා ගියර් බොක්ස් එකට වැටෙන බර වැඩිලු. ඉතින් ඒ හින්දා අපි එකපාර D එකට දානවා නම් ඒක එහෙමයි. හැබැයි අපි ආයෙ රිවර්ස් එකට දානවා නම් පාක් එකට දාලා තමයි මෙහෙම ආයෙත් රිවර්ස් එකට දාන්න ඕනේ. ඉතින් ඔය ඊට අපිට මේ වගේ අපිට හැන්ඩල් එක බලා ගන්න පුළුවන්. අපිට ඉතින් ඉලෙක්ට්‍රික් සීට්ස් අරන් මේ මොකොත් හම්බෙන්නේ නැහැ. මෙන්න මේ වගේ ලස්සන සීට්ස් දෙකක් තමයි හම්බෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ වගේ කන්ෆිගරේෂන් එකක් ගන්න පුළුවන් මේ විදිහේ soft seats අපිට හම්බ වෙලා තිනවා. ඉතින් මෙන්න මේ සීට්ස් වලට මේ කියන්නේ Mayfair seats කියලාලු. ඉතින් මේ මමත් ඉතින් ඇත්තටම මේ අද තමයි මේ ඇත්තටම මේ වගේ closely mini එකක් මටත් පාවිච්චි කරන්න හම්බ වුණේ. ඉතින් මේ ගොඩක් අලුත් දේවල් ඉගෙන ගන්න හම්බුණා. ඉතින් so apparently මේ seat adjustments කියලා අපිට දෙයක් ඇත්තටම මේ හම්බ වෙන්නේ නැති තරම් අපිට මෙන්න මේ මෙතන මෙන්න මේ knob එකක් තියෙන්නේ මේ කරකන්න පුළුවන් rotary මේකක්. ඒකෙන් අපිට මේ මේක adjust කරගන්න පුළුවන්. නැත්නම් අපි මේ back rest එක adjust කරගන්න පුළුවන්. වාහනේ ඉස්සරහට පස්සට කරගන්න විදිහ නැහැ. ඔයගොල්ලන්ට පේනවා නම් මෙන්න මෙතන මේ තියෙන manual මේ nuts ගලවලා තමයි අපිට කරගන්න පුළුවන් කියලා කියන්නේ. ඉතින් ඊට අමතරව තවත් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ මෙන්න මෙතනින් මේ වගේ knob එකක් තියෙනවා. අපිට ඒකෙන් තමයි මේ seat එක මෙහෙම නවලා පිටිපස්සේ කට්ටියට access ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් අමුතුම technology එකක් තියෙන, ඒ කියන්නේ මේ අද කාලේ නම් ඒක බොහොම cheap දෙයක් වෙන්න පුළුවන්. හැබැයි මේ අර මිනි කල්චර් එකට ඒකට ගැලපෙන විදිහේ ලස්සන වැල්යු එකක් මම හිතන්නේ ඒකට අනිවාර්යෙන් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ අපිට ඩෝබින්ස් හම්බෙලා තියෙනවා. සාමාන්‍ය වතුර බෝතලයක් අරගෙන දාගන්න බෑ. සාමාන්‍ය ටිෂු පැක් එකක් වගේ දේවල් ටිකක් හැබැයි ටිකක් දිගට ඒක අපිට හම්බ වෙලා තියෙනවා. ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට කතා කරන් තියෙන්නේ. මම කතා කර හිටියේ ලෙග් රූම් එක ගැන. ඉතින් මේ මම දැන් මේ ඉන්නේ සීට් එක පිටින් පස්සටම කරලා තියෙන්නේ. මට නම් වැඩි කියලා කියන්න පුළුවන් විදිහේ ලෙග් ස්පේස් එකක් තියෙනවා. හොඳ හෙඩ් රූම් එකක් තියෙනවා. අපි පිටිපස්සට ගිහලා බලමු කොහොමද පිටිපස්සේ ලෙග් රූම් හෙඩ් රූම් කියලා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි කියන්න තියෙන්නේ. ඉතින් මේකෙත් අපිට කන්වර්ටිබල්ස් දැන් අලුත් වාහන වල නම් අපිට කන්වර්ටිබල්ස් ආව නැත්නම් මේකේ සන්රූෆ් එකක් තියෙන ඔප්ෂන්ස් ආව. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් අපිට ඇත්තටම බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් අලුත් එකට එනකොටත් අපි අලුත් මිනි එකේදී නම් අපිට මිනි කන්ට්‍රිමන් එක, මිනි ක්ලබ්මන් එක, ඒ වගේ ගොඩක් ටිකක් වෙනස් වෙච්ච වාහන අපිට බලා ගන්න හැකියාවක් හම්බ වුණා. ඉතින් අපි ටග් ගාලා වාහනේ පිටිපස්සට පැනලා බලමු වාහනේ පිටිපස්ස මොන වගේද කියලා. හරි, ඉතින් අපි දැන් වාහනේ පිටිපස්සට යමු. ඉතින් මේක අපිට 2 door හම්බ වෙන්නේ. ඉතින් ඒ හින්දා තමයි අපිට මෙන්න මේ වගේ ගන්දයක් තියෙනවා. ඉතින් මෙන්න මේ අපි මුලින්ම මෙන්න මෙතන මේ තියෙනවා පොඩි කෑල්ලක්.
මෙන්න මේක. ඉතින් ඒක නම් අපිට අද තින වාහනවලත් කියන කූපේ වාහනවල එහෙම කන්වර්ටිබල් වාහනවල ඒ වගේම තමයි තියෙන්නේ. ඉතින් මේක මෙහෙම දාලා අපිට මේ මෙන්න මේ විදිහට උස්සලා තමයි පිටිපස්සට යන්න ඕනේ. ඉතින් මම එහෙමම තුලට යන්න දාලා මේක මෙහෙම දාපු ගමන් ආයිත් ඒක මේ ගානට ෆිට වෙනවා. ඉතින් මේ මං මිනි එකේ පිටිපස්සේ ඉන්නේ. මම පොඩ්ඩක් කැමරාවකට පෙන්න මේ පැත්තට එන්න. ඔව් 4 දෙනෙක්ට පුළුවන්. හැබැයි මේ මට මේ මම මෙහෙම ඉන්නේ. හැබැයි මේ සීට් එක දැන් උඩින් පිටිපස්සට කරලා තියෙන්නේ. මේක තට්ටයක් ඉස්සරහට ගන්න පුළුවන් ඕන නම්. මගේ කකුල් දෙකත් බිම ගෑවුනොත් මට මෙතනින් අමාරුයි. මගේ තයිස් නම් බිම ගෑවෙන්නෙම නැහැ. මට සාමාන්‍යයෙන් මම සාමාන්‍යයෙන් 5.5ක් වගේ උස. ඉතින් මට සාමාන්‍ය කරන විදිහේ හෙඩ් රූම් එකක් බලා ගන්න හැකියාවක් තියෙනවා. හැබැයි මගේ ලෙග්ස් නම් හොඳටම ක්‍රෑම්ප් වෙලා තියෙන්නේ. මට ඉතින් එහාට කිසිම දෙයක් කරගන්න බෑ. හැබැයි අපිට මෙන්න මෙතනින් සෑහෙන ලොකු ඩෝබින්ස් දෙකක් හම්බ වෙලා තිනවා. සීට් බෙල්ට්ස් 4ක් අපිට හම්බ වෙලා තිනවා. ස්පීකර්ස් දෙකක් හම්බ වෙලා තිනවා. ඉතින් මේ ෆැන්සි ඒ කාලේ හැටියට නම් අය මට හිතා ගන්න පුළුවන් කොහොමද මේ වාහනේට මෙච්චර ලොකු වැලියු එකක් ආවේ කියලා. ඇත්තට මේ වාහනේට අපි මේක බලාපොරොත්තු වෙච්ච නැති දෙයක්. ඉතින් මේ බලාපොරොත්තු වෙච්ච දේ නැති දෙයෙන් අපිට හම්බෙලා තියෙන මෙන්න මේ අවුට්පුට් එක ඇත්තටම මාවලස් කියලා කියන්න අනිවාර්යයෙන්ම පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි අපිට බොහොම සරලව වාහනේ ගැන කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම වාහනේ ඩ්‍රයිව් කරලා බලමු දැන් මේකේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. හරි. ඉතින් ඔන්න අපි මේ දැන් වාහනේ ඩ්‍රයිව් කරන්න තමයි යන්නේ. අපි D එකට දාගමු. මේ මම ඇත්තටම ස්තුතිවන්ත වෙනවා වාහනේ ඕනකට. මොකද මේක ඔටෝ එකක්. මැනුවල් එකක් නම් මම අහලා තිනවා මේ මීටර් තර සෑහෙන අමාරුයි කියලා. මොකද ක්ලච් එක සෑහෙන තදයිලු එහෙම මම කතා ගොඩක් අහලා තිනවා. ඉතින් මේකෙදි ඉතින් අපිට නෝමල් අද කාලේ වාහනයක් වගේම අපිට ඩ්‍රයිව් කරන්න හැකියාවක් හම්බෙලා තිනවා. බලමු. මම අද තමයි මුලින්ම මේ ඇත්තටම මිනි එකක් ඩ්‍රයිව් කරන්නේ. ඉතින් අපි මේ ඩ්‍රයිව් කරද්දී මට ඇත්තටම අර නිකන් බිම දිගේ යනවා වගේ තමයි තේරෙන්නේ. අර ඉස්සර මේ යන්නේ අර පොල් පිටේ ඉඳගෙන කට්ටිය ඇදගෙන යනවා. අන්න ඒ වගේ ෆීල් ඉන්නේ. නැත්තම් අර ඊටත් වඩා ගොඩක්ම අර මේ ගෝ කාට් එකකට වහලයක් ගහලා පදිනවා වගේ තමයි ෆීලින් එක. ඇත්තටම මේ අමුතු අර මේ චිල් වයිබ් එකක් තියෙන්නේ. මම දැන් සාමාන්‍යයෙන් එකමාර RPM වගේ යන්නේ. ඉතින් මේ අර මේ ඔයාලට තේරෙනවා පොඩ්ඩක් අර ස්ටියරින් වීල් එක තියෙන්නේ සීට් එකට චුට්ටක් මැද්දට වෙන්න. ඒකට අපිට අර පොඩ්ඩක් තේරෙනවා මෙහෙම නිකන් පොඩ්ඩක් ට්විස්ට් වෙලා වගේ තමයි තියෙන්නේ. ඒක මේ හැම මිනි එකම බලාගන්න පුළුවන් වෙලා තියෙන දෙයක්. මම ඒක ඇත්තටම රිසර්ච් කරලා බැලුවා මේගොල්ලෝගේ ස්ට්‍රක්චර් එක හැදිලා තියෙන විදිහට. ඒක ඒ විදිහට තමයි තියෙන්නේ. ඉතින් අපිට මේ අද කාලේ සමහර වාහනවල Mercedes Benz එක වල වගේ පවා මෙච්චර මෙහෙම නෑ. හැබැයි චුට්ටක් එහාට මෙහාට වෙලා වගේ තමයි අපිට මේ බලාගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් මේක අර මේ හයියෙන් යන්න බැරි වාහනයකුත් නෙවෙයි. ඉතින් හැබැයි මම දැන් යන්නේ සාමාන්‍යයෙන් 40 විතර. හැබැයි මට හොඳට ඒක තේරෙනවා මම මේක අර ට්‍රෝලි එන්ජොයි කරන විදිහේ වාහනයකින් යන්නේ කියලා. ඉතින් මේ ටික පෑගොත් එහෙම ඒක අර 아무තු අර මිනි එකටම ගැලපෙන විදිහේ එන්ජොයිමන්ට් එකක් තමයි එන්ටර්ටේන් කරන්න පුළුවන් විදිහ. අර ඩ්‍රයිවර්ස් කාර් කියලා අපිට තියෙන්නේ. අන්න ඒ වගේ කාර් එකක් තමයි මෙන්න මේ මිනි කියලා කියන්නේ. ඉතින් මේ මම නම් ඇත්තටම ඔයාලට පේන්නේ නැති මම කතා කරන හැම වචනයකම මම hina වෙලා ඉන්නේ. මම සාමාන්‍යයෙන් එහෙම හැම වාහනයකටම hina වෙන එක්කෙනෙක් නෙවෙයි. ඉතින් හැබැයි මේ වාහනේදී මම ඇත්තටම වාහනේ එන්ජොයි කරනවා ගොඩක්ම. ඉතින් මේක තමයි මිනි කියලා කියන්නේ. ඉතින් අපිට මේ එයා බෑග් එක තියෙන හින්දා සාමාන්‍ය ඩ්‍රයිවර්ට විතර හැබැයි එයා බෑග් එක හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ දැන් ඔය 1959 ඉඳන් එනකොට මේකට එන්න මේකේ සේෆ්ටි ගතිය ඇත්තටම කිව්වොත් වැඩි වෙලා තියෙනවා. වීල් බේස් එක මේක ගොඩක්ම එහා පැත්තේ කෙරෝල් වල තියෙන හින්දා බොහොම ලේසියෙන් අපිට මේ U-turn එකක් පවා ගන්න පුළුවන්. අපි ඒක try කරලා බලමු. ඔයගොල්ලන්ට පේනවා දැන් පාර මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් මම දැන් දකුණට දාලා full කපන්න. ඉතින් මේ වාහනේ power steering අපිට එන්නේ නැහැ. අපි ඒක දාන්න ඕනේ. ඉතින් මේ වාහනේ power steering ඇත්තටම කිව්වොත් තියෙනවා ඒකේ පුංචි issue එකක් විතරයි තියෙන්නේ. ඉතින් මට මේ සාමාන්‍යයෙන් එකපාරින් නම් ගන්න බැරි වුණා. ඔන්න මම දැන් පාක් එකට දාලා තමයි ආයිත් රිවර්ස් එකට ගන්න ඕනේ. ඉතින් පවර් ස්ටියරින් වලින් ගන්නකොට පොඩ්ඩක් හැමතිස්සෙම අර එකතන කපන එක මේ සෑහෙන්න අමාරුයි කරන්න. මේ ඉතින් අපි චුට්ටක් අර යන්න දීලා යනකොට තමයි අපිට ටක් ගාලා ඉක්මනට කපා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි මේ ඉතින් අර අත් දෙකේ හොඳට දෑතේ සවිය දාලා තමයි මේ එක ගන්න ඕනේ. ඉතින් ඒක මේ ක්ලාසික් දෙයක්. ඇත්තටම මේ මම මේ ඔය යුරෝපියන් වාහන නැත්තම් මේ අද කාලේ හම්බෙන ලොකු වාහන වල යනවට වඩා මේක යන මේ රයිඩ් එක මම ඇත්තටම මේ වෙලාවේ ඇත්තටම එන්ජොයි කරනවා. මෙන්න මේ අපිට මේ
මේ වාහනේ ඕන ඉතින් head up display එකත් අපිට දාලා දිනවා. ඉතින් ඒකෙදී අපිට මේ බලා ගන්න පුළුවන් මේ අපි යන ස්පීඩ් එක වගේ බේසික් ඉන්ෆර්මේෂන් කීපයක්. ඉතින් ඒකත් මාර ෆැන්සි. ඒ වගේම මේ ඉතින් වාහනේ යනකොට නම් මේ අපිට හොඳට තේරෙනවා මේ අපි මේ යන්නේ මිනි එකක අපි නම් මේ පොළොවට බොහොම ළඟින් යන්නේ. ඒ ඔක්කොම දේවල් ටික අපිට බොහොම ලස්සනට ඇත්තම කිව්වොත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික තමයි අපිට මේ වාහනේ ඩ්‍රයිවිං ප්ලෙෂර් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා රියසෙවනේ අපි අපේ YouTube channel එකෙන් හැමතිස්සෙම ඕගොල්ලොන්ට අර පාරේ තොටේ දකින්න හම්බ වෙන වගේම මේ වගේ ලස්සන අයිකොනික් වාහනවලත් වීඩියෝස් අපිට ඕගොල්ලොන්ට අරගෙන එන්න අපි කවදාවත් අමතක කරන්නේ නැහැ. ඉතින් මේ වගේම තවත් අයිකෝ අපිට දැන් එදිනෙදා දකින්න හම්බ වෙන වාහනයක් හෝ අපි හැමෝම ආස කරන ආදරය කරන විදිහේ වාහනයක් එක්ක ලබන සතියේ හම්බ වෙනකන් අපි අදට ගිහිල්ලා එන්න මේ ඕගොල්ලොන්ගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම සෙවන සමගින් මම නිකුල් දෙවින්ද